ආයුබෝවන් රූරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ ඉතුරු වුණු බත් වලින් තොදොල් හදාගන්න විදිහ. මේක හදලා කාලා බලන්නකෝ. බත් වලින් හැදුවද කියලා හිතන්නවත් බෑ. හරිම රසයි. බත් ඉතුරු වුණාම වීසි කරන්න නැතුව ෆ්‍රිජ් එකට දාලා තියලා පහුවදාට හරි මේ වගේ දොදොල් එකක් හදාගත්තොත් පවුලේ අයත් එක්ක තේ එකක් බොන ගමන් රස විඳින්න පුළුවන්. ඉතුරු වුණු බත් වලින් හදාගන්න ගොඩාක් කෑම ಜಾති වල වීඩියෝස් වෙන වෙනම මම කරලා තියෙනවා. ඔයාලට ඒවත් බලන්න මම කමෙන්ට් එකට දාන්නම්. ඉතින් ඔයාලට මේ දොදොල් එක හරියට හදාගන්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන බත් මෙෂරින් කප් දෙකක් අරගෙන තියෙනවා. ඔයාලට මේක අඬු කෝප්ප වලින් ගන්නත් පුළුවන්. සීනි ග්‍රෑම් 250ක් අරගෙන තියෙනවා. ඔයාලට සුදු සීනි වුණත් මේකට ගන්න පුළුවන්. පොල් කිරි මෙෂරින් කප් 3ක් අරගෙන තියෙනවා. ඔයාලා බත් ගන්නේ අඬු කෝප්පෙන් නම් පොල් කිරිත් අඬු කෝප්පෙන්ම මැනලා ගන්න. ලුණු තේ හැඳි කාලක් අරගෙන තියෙනවා. කජු ටිකක් කරදුමුඟු කරල් 4-5ක් හොඳට කුඩු කරගෙන අරගෙන තියෙනවා. ඒ වගේම පොල් තෙල් තේ හැඳි 3-4ක් විතර ඕන වෙනවා. ට්‍රේ එකකට තෙල් ටිකක් ගාලා ලෑස්ති කරගන්න. මුලින්ම බ්ලෙන්ඩර් කප් එක අරගෙන ඒකට බත් ටික දාගන්නවා. ඊළඟට පොල් කිරි දාගන්නවා. දැන් අපි මේ ටික හොඳට බ්ලෙන්ඩ් කරගමු. මේ බලන්නකෝ කෑලි නොහිටින්න හොඳට බ්ලෙන්ඩ් වෙලා. දැන් මම මේක භාජනයකට දාගන්නවා. ඊළඟට භාජනයක් ලිපේ තියලා ඒකට සීනි මේස හැඳි දෙකක් දාගන්නවා. දැන් අපි මේක තද පාටක් වෙනකන් කැරමල් කරගමු. ඊළඟට වතුර කෝප්ප භාගයක් මේකට දාගන්න. කැරමල් එකේ කෑලි නොහිටින්න හැඳි ගා ගන්න ඕන. දැන් මේකට ඉතුරු සීනි ටික දාගන්නවා. මේ සීනි ටික පොඩ්ඩක් දිය වෙනකන් හැඳි ගා ගන්න ඕන. සම්පූර්ණයෙන්ම දිය වෙන්න ඕන නෑ. ඊළඟට හදාගත්ත බත් මිශ්‍රණය මේකට දාගන්න ගමන් හොඳට කලවම් කරගන්න. දැන් අපි මේක හොඳට හැඳි ගා ගන්න ඕන.
ඊළඟට මම මේකට ලුණු කුඩු තේ හැඳි කාලා දාගන්නවා. දැන් කරදමංගු කුඩු ටිකත් එකතු කරගන්නවා. ආයෙම හොඳට හැඳි ගා ගන්න ඕන. දැන් කජු ටික එකතු කරගන්නවා. කජු අවශ්‍යම නැහැ. ඔයාලා කැමති නම් දාගන්න. දැන් පොල් තෙල් තේ හැඳි එකක් දාගන්නවා. හැඳි ගා ගන්න ගමන් සැරින් සැරේට ඔයාලා පොල් තෙල් තේ හැඳි 3ක් 4ක් දාගන්න. මේ වෙලාවේ ඔයාලට හිතුනොත් දොඩොල් එකේ පාට මදි කියලා වෙනම සීනි මේස හැඳි 3ක් විතර තද පාටට කැරමල් කරගෙන මේකට දාලා කලවම් කරගන්න. එහෙම කළා කියලා මිශ්‍රණයට මුකුත් වෙන්නේ නැහැ. දැන් දොඩොල් එක එකට එකතු වීගෙන එනවා. ඔන්න දැන් පදම හැදීගෙන එන්නේ. මේ ටික හොඳට බලා ගන්න. මේ බලන්න. මෙන්න මේ ගානට ආවහම පදම හරි. මම දැන් මේ දොඩොල් එක ට්‍රේ එකට දාගන්නවා. ඊළඟට ඔයාලා අවශ්‍ය ප්‍රමාණයට තුනී කරගන්න. පැයක් විතර නිමෙන්න තියලා කෑලි කපා ගන්න. මේ තියෙන්නේ ඉතුරුම්පත් වලින් මම හදාගත්ත දොඩොල් එක. අපි කෑල්ලක් කඩලා බලමුකෝ කොහොමද කියලා. පේනවා නේද? දොඩොල් එක හොඳට ඇවිල්ලා තියෙනවා. අද ගත්ත අමුද්‍රව්‍ය වලින් මේ ප්‍රමාණයේ කෑලි 10ක් විතර කපා ගන්න පුළුවන්. මේ දොඩොල් එක බත් වලින් හැදුවද කියලා හිතන්නවත් බෑ. හරිම රසයි. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.